ලංකාවේ දවසකට මිනිස්සු 10ක් විතර මැරෙනවා. ඒ ඔබගේ අම්මා තාත්තා වෙන්න පුළුවන්, අයියා නංගි වෙන්න පුළුවන්, ඔබගේ බිරිඳ, එහෙම නැත්නම් ඔබගේ ස්වාම පුරුෂයා වෙන්න පුළුවන්, ඔබගේ ඥාතියෙක් වෙන්න පුළුවන්, ඔබේ යාළුවෙක් වෙන්න පුළුවන්. ඉතින් ඒ කවුරු නැති වුණත් හිතලා බලන්න එක්කෙනෙක් නැති වෙද්දි කී දෙනෙක් වටේ අඬනවද? ඒ විදිහට 10 දෙනෙක් නැති වෙද්දි කී දෙනෙක් අඬනවද? 10 දෙනෙක් මැරෙනවා විතරක් නෙවෙයි, අපි නොදන්නවා වුණාට 50 60 100 විතර අනතුරු වලට ලක් වෙනවා, ස්නායු ආබාධ වෙනවා. එතකොට එයාලගේ ජීවිතේම වැඩක් නැහැ ඇත්තටම. මැරුණ හා සමානයි. එතකොට අපිට නොපෙනෙන පැත්තක තව ගොඩාක් මිනිස්සු අබ්බගාත වෙනවා. ඒ මිනිස්සු මත යැපෙන මිනිස්සු ගොඩාක් අසරණ වෙනවා. අන්න ඒ නිසා මේ ඇක්ටිව් සේෆ්ටි එකක් ගැන ඉගෙනගෙන ඔබත් පරිස්සමට වාහන එලවන්න ඉගෙන ගන්න ඕන. මේ වීඩියෝ එකෙන් මම එච්චරයි ඉල්ලන්නේ. සබ්ස්ක්‍රයිබ් කරන්න කියලා ඉල්ලන්නෙත් නැහැ. ඔබ පරිස්සමෙන් වාහනේ ඩ්‍රයිව් කරන්න. ආයිබෝවන් යාළුවෝ හැමෝටම. ඉතින් කොහොමද? හොඳින් ඇති කියලා හිතනවා. ඉතින් සාදරයෙන් පිළිගන්නවා MRJ channel එකට. මම ගොඩක් vehicle reviews කරද්දී ඒ වගේ විවිධ terms එවනත වචන පාවිච්චි කරනවා. ඒ වචනවල තේරුම් සමහරට ඒක ඇතුළේදී කියන්න වෙලාවම අඩු වෙන්න පුළුවන්. අන්න ඒ වගේ වෙලාවට ඒව ගැන දන්න මගේ යාළුවෝ කියනවා පුළුවන් නම් වෙනම වීඩියෝ වලින් ඒවා කියලා දෙන්න. එතකොට ඒ නොදන්න අයට ඉගෙන ගන්න පුළුවන් වෙයි. ඒක ගොඩක් වැදගත් වෙයි කියලා. ඉතින් අන්න එහෙම ඉල්ලීමකට අනුව තමයි අද මම මේ වීඩියෝ එක ගේන්නේ. ඔයාලා වාහනයක් මිලදී ගැනීමේදී ඔයගොල්ලෝ වෙබ්සයිට් වල ගිහිල්ලා සර්ච් කරනවානේ. හැබැයි ඒක හරිම අපහසු වැඩක්. මොකද වෙබ්සයිට් එකින් එකට ගිහිල්ලා සර්ච් කරන්න වෙනවා. හැබැයි ඔයාලට අලුත් වෙබ්සයිට් එකක් තියෙනවා. riyapatuna.com කියලා වෙබ්සයිට් එකක්. riyapatuna.com එකට ගිහිල්ලා ඔයාට ඕන වාහනේ සර්ච් කරන්න. එතකොට ඒ වාහනේ ඔබට එක තැනක ඉඳලා ලංකාවේ දැනට ඇඩ් කරලා තියෙන ඔක්කොම වගේ වාහන සර්ච් කරගැනීමේ හැකියාව තිබෙනවා. එක එක ෆිල්ටර්ස් දාලා සර්ච් කරගන්න පුළුවන්. හිතන්න ඔයාට ඇල්ටෝ එකක් ඕන නම් මෙන්න මේ විදිහට ඇල්ටෝ කියලා ගහලා සර්ච් කරන්න. එතකොට දැනට ලංකාවේ ලිස්ට් කරලා තියෙන සියලුම ඇල්ටෝ වල විස්තර එක තැනක ඉඳලා බලා ගන්න පුළුවන්. මේක ගොඩක් පහසු ක්‍රමයක්. ගොඩක් කාර්යබහුල කෙනෙකුටත් ගොඩක් වටිනවා. මොකද එකම තැනක ඉඳලා සියලුම ඇඩ්ස් ටික බලා ගන්න පුළුවන්කම ලැබෙනවා. ඉතින් මේ වීඩියෝ එක ඉවර වෙද්දි ඔයාලට ඉගෙන ගන්න පුළුවන් වෙයි Toyota කියන නිෂ්පාදකයාට අදාළ Toyota safety sense එක ගැන complete විස්තරයක්. එතකොට මේක Toyotaට විතරක් නෙමෙයි Honda ගත්තත් Suzuki ගත්තත් වෙනත් යුරෝපියන් වාහන ගත්තත් ගොඩක් දුරට මේකට සාපේක්ෂව එහෙම නැත්නම් මේක මත පදනම් වෙච්ච සමානකමින් යුක්ත විදිහට තමයි හදලා තියෙන්නේ. එතකොට ඔයාට මේ Toyota safety sense එක ඔලුවට දාගත්තා නම් අනිත් වාහනවල තියෙන ඒවා ගැනත් හොඳ අයිඩියා එකක් ගන්න පුළුවන්. මේ වගේ වචන තමයි වෙනස් වෙන්නේ. Toyota පාවිච්චි කරන එක නෙවෙයි Honda පාවිච්චි කරන්නේ. Suzuki එක පාවිච්චි කරන්නේ තව එකක්. යුරෝපියන් වාහන වලට ගිහපම වෙන නම්. හැබැයි වෙන නම් වුණාට මේ වගේ තියෙන ෆීචර්ස් ගොඩක් විට එක හා සමානයි. ඉතින් මේ ෆීචර්ස් ගැන අපි කතා කරමු. ඔබට සරලව කියලා දෙන්න උත්සාහ කරනවා. මේක ගොඩක් වැදගත් වෙයි කියලා ඔයාලට හිතනවා. මම MRJ Inspire channel එකේ තමයි ඔයාලා ඉන්නේ. මේ channel එකෙන් කරන්නේ ගොඩක් reviews, වාහන reviews සහ automotive industry එකට සම්බන්ධ ඔබට වැදගත් වෙන බොහෝ දේ තමයි මේ වීඩියෝ වලින් ඔබට අපි ගෙනත් දෙන්නේ. වාහන වල යද්දි ගොඩක් අනතුරු සිදු වෙන්න පුළුවන්. ඉතින් අනතුරු වළක්වන්න නිෂ්පාදකයෝ active safety, passive safety කියලා safety වර්ග දෙකක් පාවිච්චි කරනවා. passive safety කියලා අදහස් කරන්නේ අනතුරක් වුණාට පස්සේ සහ අනතුරක් වෙන වෙලේ තියෙන safety. උදාහරණ එයා බෑග් එක ගන්න. ඒකේ එයා බෑග් එකේ තියෙනවා force limiter කියලා එකක් තියෙනවා, pretensioner කියලා එකක් තියෙනවා. අන්න ඒවා තියෙන්නේ passive safety වලට. ඒ වගේම ගත්තාම හොඳ බොඩි එකක් ස්ට්‍රෙන්ත් එකට හදලා තියෙනවා. කොලයිෂන් එක වෙනකොට ඒ වෙන එනර්ජි එක උරා ගන්න පුළුවන් වෙන්නේ. ඒක මිනිස්සුන්ට එළියේ ඉන්න අයටත් ඇතුළේ ඉන්න අයටත් උරා ගන්නේ නැති වෙන්න ඒ බොඩි එකට උරා ගන්න පුළුවන් වෙන්න අර වාහන චප්ප වෙලා යන්න හදන එකට කියනවා passive safety කියලා. හැබැයි මම අද ගේන්නේ active safety ගැන. passive safety ගැන වෙන වීඩියෝ එකක් කරන්න. active safety කියන්නේ අනතුරක් වෙන්න තියෙනකොට ඊට කලින් උදව් කරනවා. ගොඩාක් දේවල් තියෙනවා. උදාහරණයක් ලොකුවට වින්ස්ක්‍රීන් එක හදන එකත් active safety එකට අදාළයි. active safety එකේදී වෙන්නේ ගොඩක් අනතුරක් වෙන එක වළක්වන එක. උදාහරණයක් විදිහට ඔබ හොඳට විෂන් එක තියෙන වින්ස්ක්‍රීන් එකක් පාවිච්චි කරනවා නම් ඒකත් active safety එකට අදාළ වෙනවා. ඔයා හිතන්න හොඳ rear view camera එකක් තියෙන එක. ආදි වශයෙන් තියෙන ගොඩක් දේවල් active safety එකට අදාළ වෙනවා. ඒ අතරේ තියෙන 2015 දී වගේ Toyota හඳුන්වා දීපු එක තමයි මේ Toyota safety sense කියන්නේ. මේක ගොඩක්ම කරුණු තුනක් මත තමයි රඳාපවතින්නේ. ඒ කරුණු තුන තමයි frontal collision එකක්. එහෙම නැත්නම් ඉදිරිපස්සේ හැප්පීමක් වළක්වා ගන්න. ඊට පස්සේ ඔබට නොදැනුවත්වම වාහනේ යද්දි ලේන් කැපිලා එහා පැත්තට පාරෙන් වෙන පැත්තකට යන්න ඉඩ තියෙනවා. අන්න ඒ අවස්ථාවේදී ඒක දෙවෙනි එක. තුන්වෙනි එක තමයි night safety එක. කියන්නේ rear driving කරද්දී ඔයාලට හොඳ විෂන් එකක් ලබා දෙන්න උපරිම උත්සාහ කරන එක තමයි night safety එකෙන් එන්නේ. auto headlight කියලා තමයි ඒකට කියන්නේ. ඒතකොට තුනක් තියෙනවා ඔයගොල්ලන්ට. පළවෙනි එක තමයි frontal collision avoidance එක. එහෙම නැත්නම් collision avoidance system එක පළවෙනි එක. ඊට පස්සේ දෙවෙනි එක lane departure එක. තුන්වෙනි එක තමයි auto headlight කියන එක. ඔය තුන තමයි Toyota safety sense කියලා එන්නේ. මම කිව්වා වගේ මේ වෙන නිෂ්පාදකයොත් වෙන නම් වලින් Honda Sensing කියලා කියන්නේ Honda වල මේ විදිහටම ඔය තුන මත රඳා පවතින
කරුණු තමයි අදා වෙන්නේ. ඉතින් ඒතකොට මේක ඉගෙන ගත්තාම ඔයාලට ඊටු දේවල් අයිඩියා එක ගන්න පුළුවන් වෙයි කියලා මම හිතනවා. මුලින්ම ආවේ Toyota safety sensor එක නැත්නම් TSS කියලා තමයි කියන්නේ. මේක tss-c කියලා තියෙනවා, tss-p කියලා තියෙනවා. එතකොට C කියලා කියන්නේ පොඩි වාහන වලට, කාර් වලට වගේ තියෙන එක. ඊට පස්සේ tss-p කියලා කියන්නේ අර tss-c එකට තවත් ෆීචර්ස් ඇඩ් කරලා mid size සහ crossover වගේ වාහන වලට ඇතුළත් කරන එක තමයි tss-p කියලා තියෙන්නේ. ඉතින් ඕගොල්ලෝ මේක ඔළුවට දාගෙන ඉන්න. ඒතර වාහනයක් ගන්න හැම යද්දී ඕගොල්ලන්ට වැදගත් වෙයි මේකේ තියෙන පැකේජ් එක මොකද්ද කියලා අඳුර ගන්න පුළුවන් වෙනවා මේ වීඩියෝ එක සම්පූර්ණයෙන් නැරඹීමෙන්. 2015 දී ආපු Toyota safety sensor එක. එතකොට මේ වෙද්දි වෙනස් වෙලා තියෙනවා. ඒ කියන්නේ එක එක කොටස් ඇඩ් වෙලා තියෙනවා. Toyota safety sense, Toyota sense P එක. ඊට පස්සේ තව Toyota safety sense එකේ second generation එක. ඊට පස්සේ එහෙම නැත්නම් TSS2, ඊට පස්සේ TSS2.5, ඊට පස්සේ TSS2.5 plus ආදී වශයෙන් එක එක නම් වලින් ඉම්ප්‍රූව්මන්ට් වැඩි වෙන්න ඒ version එක වැඩි කරලා තියෙනවා. ඉතින් ඔයාලට මතක ඇති විට්ස් එක එහෙම ගනිද්දි 2015 16 ආපු එකට වඩා 18 19 ආපු එකට කියනවා මේකේ TSS2 තියෙනවා 2.5 තියෙනවා කියලා කියන්නේ අන්න ඒ කොටස් නිසා තමයි. හැබැයි මේ ඔක්කොම බේසික් වෙන්නේ අර මම කියපු ප්‍රධාන කාරණා තුන. පළවෙනි එක තමයි collision avoidance system එක, lane departure system එක, auto light. ඔය තුනෙන්ම මත තමයි රඳා පවතින්නේ ඊටු ඒවා ටික. මේකේ පළවෙනි එකෙන් එතකොට කියන්නේ collision avoidance system එක. ඒ කියන්නේ windshield එකේ ගහලා තියෙනවා මේකේ laser සහ කැමරා සිස්ටම් එකක්. මේක ප්‍රොප්‍රයිටරි. ඒ කියන්නේ මේක Toyota වලට ආවේනිකයි. Honda වලට ගියපුවම එයාලට ආවේනිකයි. ආවේනික වශයෙන් තමයි තියෙන්නේ. එතකොට ඒකෙන් පුළුවන් ඉස්සරහින් එන වාහනයක කොච්චර දුරකින්ද තියෙන කියන එක සහ මේක වාහන යන ස්පීඩ් එකත් එක්ක ඔබට අවශ්‍ය නම් නවත්ත ගන්න බැරි වුණොත් බ්‍රේක් කරගන්න උදව් කරනවා මේ සිස්ටම් එක. අර මම කියවනේ මේක ඇක්ටිව් සේෆ්ටි කියලා. එතකොට වාහනේ දැන් ඔබ වෙන කල්පනාවක යනවා නම් මෙයා ඉක්මනට ඔයාට විෂුවල් ඇලර්ට් එකක්, ඒ කියන්නේ එලාම් එකක්වත් දාලා ඊට පස්සේ ඩෑෂ්බෝඩ් එකෙත් එහෙම නැත්නම් මීටර් ක්ලස්ටර් එකෙත් පෙන්නනවා හැප්පෙන්න යන්නේ කියන එක. මේ අර කලින් කියන්නේ හැම වෙලෙම. ඊට පස්සේ ඒකලා ඩ්‍රයිවර්ගේ අවධානය ආවට පස්සේ ආ බ්‍රේක් කරන්න හදනවනේ. බ්‍රේක් කරනකොට ඒ බ්‍රේක් කරන ප්‍රෙෂර් එක මදි නම් තව බ්‍රේක් කරන්න උදව් කරනවා. ඊට පස්සේ ඒ ඩ්‍රයිවර්ට අමතක වුණොත් බ්‍රේක් කරන්න වාහනේ විසින් බ්‍රේක් කරනවා. මේක සාමාන්‍යයෙන් පැයට කිලෝමීටර් 15 ඉඳලා උඩට ක්‍රියාත්මක වෙනවා Toyota safety sense එකේ. ඊට පස්සේ lane departure එකේද වෙන්නේත් මිනිස්සයා හැම යද්දී හිතන්නකෝ අවධානය වෙනස් වෙලා මේ ලේන් එක මැද තියෙන ලේන් එක සහ අනිත් පැත්තේ වම් පැත්තේ තියෙන ලේන් එක මෙයාට මෙයාගේ කැමරා එකෙන් වින්ඩ්ස්ක්‍රීන් එකේ තියෙන කැමරා එකෙන් සෙන්ස් කරගන්නේ. ඒක ඩිටෙක්ට් කරවුවොත් ඒක පෙන්නනවා. ඇත්තටම ඩිස්ප්ලේ එකේ පෙන්නනවා දැන් ඩිටෙක්ට් කරගෙන යන්නේ කියලා. මොකද මේක කැමරාවක් හින්දා සමහර අවස්ථාවල ඩිටෙක්ට් කරන්නේ නැහැ බෑඩ් වෙදර් එහෙම තියෙනකොට. ඊට පස්සේ මේකෙදිත් වෙන්නේ ඔබ සිග්නල් දාන්න නැතුව ඔබට අමතක වෙලා වමට හෝ දකුණට ටිකක් වැඩියෙන් කැපුණොත් එයා ඒක අයිඩෙන්ටිෆයි කරගෙන ඉක්මනටම ඔඩියෝ විෂුවල් එලාම්යක් දෙනවා. ඒ කියන්නේ එලාම් එකකුත් එනවා. ඊට පස්සේ විෂුවලිත් පෙන්නනවා. ඊට අමතරව මම TSS-p එකට ආපුවම මම කිය මේක මත රඳ පවතිලා වෙහිකල් ඒ කියන්නේ ස්ටියරින් ඇසිස්ට් එකකුත් දෙනවා. පොඩ්ඩක් කපලා දෙනවා ආපස්සට මේ වාහනේ ආපහු ට්‍රැක් එකට වැටෙන්න. ඒක තමයි ලේන් ඩිපාචර්. ඊට පස්සේ ඔටෝ හෙඩ්ලයිට් කියන එක තමයි ඊළඟ එක. ඔටෝ හෙඩ්ලයිට් එකෙන් වෙන්නේ රාත්‍රී ගමන් වල යද්දී ඕගොල්ලෝ දානවා හෙඩ් එක දාගෙන යනවා නම් අපිට ලේසි හොඳට පේනවා. නමුත් ඒක තව ඩ්‍රයිවර් කෙනෙකුට ගොඩක් අපහසු වෙන්න පුළුවන්. අන්න ඒ වෙලාවට ඉස්සරහින් එන ඩ්‍රයිවර්ව අන්ධ කරන්නේ නැතුව හෙඩ්ලයිට් එක නිසා එයාට පුළුවන් ඒ එන වෙලාවට ඒ ඉස්සරහින් කවුරු හරි එනවා නම් ඔටෝ හෙඩ්ලයිට් එක හයි බීම් එක ඔටෝ හයි බීම් කියන එක ඔන් ඔෆ් කරන්න. එතකොට කවුරු ආවොත් ඒක ලෝ බීම් එකට වැටෙනවා. එයා ගියාට පස්සේ ආපහු හයි බීම් එකට වැටෙනවා. හැබැයි මේකෙදි මම දැකපු දෙයක් එක්ස්පීරියන්ස් කරපු දෙයක් තමයි ඒ ඔටෝ හයි බීම් එක අර සාමාන්‍ය වැඩ කරන්නේ පැයට කිලෝමීටර් 40ට වඩා වැඩියෙන් වගේ යද්දී. ඉතින් ඒ වෙලාවට යද්දී අපේ තියෙන වංගු සහිත පාරවල් සහ තියෙන ස්වභාවය අනුව මොකද එයා හැම වෙලේම ඉස්සරහින් යන වාහනේ ටේල් ලයිට් එක සහ ඉදිරියට එන වාහනේ හෙඩ් ලයිට් එක ඩිටෙක්ට් කරනවා ඒ කැමරාව වලින්. ඉතින් ගොඩක් විට හැම අවස්ථාවක වගේ වාහනයක් එනවා හෝ යනවා නිසා ගොඩක් විට මේක ලෝ බීම් එකකින්ම තමයි යන්නේ. මම යද්දී නම් මේක ඇත්තටම ඕෆ් කරලා යන්නේ පොඩ්ඩක් අපහසුතාවයක් ඇති වෙන නිසා. මම කියපු දෙවෙනි එකේ ලේන් ඩිපාචර් එකත් වැඩ කරන්නේ සාමාන්‍යයෙන් පැයට කිලෝමීටර් 40ට වඩා වැඩියෙන් යද්දී. TSS-p එකට ආපුවම ඔයාලට මතකද මම කරපු CHR review එක. CHR එකේදී මම කිව්වා මේකේ ග්‍රිල් එකේ තියෙන්නේ laminated logo එකක් කියලා. ඒ logo එක ඇතුලේ තියෙනවා කියලා මම කිව්වා laser system එකක්. ඒකෙන් තමයි අඳුරගන්නේ ඉස්සරහින් යන වාහනවල තියෙන දුර සහ වේගය අඳුර ගන්න උදව් කරනවා ඒ sensors. එතකොට TSS-c එකට අමතරව මේකේ ගොඩක් වෙලාවට adaptive cruise control තියෙනවා. adaptive cruise control කියන්නේ සාමාන්‍ය වාහනක cruise control තියෙනවා. අපි හිතමු අපිට 60ට තියාගෙන යන්න ඕන නම් අපිට 60ට වේග ස්පීඩ් එක සෙට් කරගෙන ඉවර වෙලා අපිට ඇක්සලරේටර් අතෑරියා නම් මේක 60ට යනවා. බ්‍රේක් කරද්දී හැබැයි ඒක නවතිනවා. ඇඩැප්ටිව් ක්‍රූස් කන්ට්‍රෝල් එකේදී ඇඩැප්ට් වෙනවා කියන වෙනස් වෙනවා කියන එක. ඒ කියන්නේ ඉස්සරහ යන වාහනේ යන
අපිට දුර සෙට් කරගන්න පුළුවන් කොච්චර අපි හිතමු මීටර් 10ක් දුරින් අපි තියාගෙන යන්න ඕන කියලා. ඒතකොට යා මීටර් 10ක් දුරෙන් තියාගෙනම තමයි යන්නේ. ඒකල අර ස්පීඩ් එක අඩු වුණොත් ඉස්සරහේ වාහන එක අපිත් අඩු වෙනවා. වැඩි වුණොත් වැඩි වෙනවා. ඒකල සෙට් කරපු එකේ යන්න පුළුවන්. මම ඒක ටෙස්ට් කළා Toyota CHR එක. ඒක නියමට වැඩ කරනවා. ඇත්තටම හොඳයි. ඇත්තටම හොඳටම හොඳයි CHR එකේ වැඩ කරන එක මම එක්ස්පීරියන්ස් කරපු නිසා. ඒ වගේම කියන්න ඕනේ දැන් මම කලින් කියපු එකේ තුන්වෙනි එක මතකනේ ඔටෝ හෙඩ්ලයිට් එක. ඕක අලුතෙන් එන ගොඩක් යුරෝපියන් වාහන වලට දැකලා ඇති මෙට්‍රික්ස් ලයිට් කියලා එනවා. ඊට පස්සේ ඇඩැප්ටිව් හෙඩ්ලයිට් කියලා එනවා. අන්න ඒ වගේ LED ස්ට්‍රිප්ස් තියෙන අර ඕගොල්ලොන්ට මතක ඇති Benz C200 එකේ ඒ වගේ ලයිට් තිබ්බා 64ක්. මෙට්‍රික්ස් එක කියන්නේ ලයිට් පේලි ගොඩක් තියෙනවා. එතකොට අර හෙඩ්ලයිට් එක හැම වෙලේම ඔන් වෙලා තියෙනවා. අර ඩ්‍රයිවර් කෙනෙක් අපි හිතමු ඉස්සරහින් එනවා කියලා. එතකොට ඔක්කොම ඔෆ් කරන්නේ නැතුව ඒ ඩ්‍රයිවර්ගේ ඉස්සරහින් යන ඩ්‍රයිවර්ට පේන ටික විතරක් ඔෆ් කරලා හෙඩ්ලයිට් එක ඔෆ් කිරීමේ හැකියාව තියෙනවා. ඒක ගැන මම වෙනම වීඩියෝ එකක් කරන්නම්. tss-c එකේදී ඉස්සරහින් මගියෙක් යනවා නම් එහෙම නැත්නම් බයිසිකලයක් යනවා නම් බයික් එකක් යනවා නම් සාමාන්‍ය අඳුර ගන්න බැරි කමක් තිබෙනවා. හැබැයි tss-p එකට ආපුවාම pedestrian වලව අඳුර ගන්න පුළුවන් වෙනවා. ඒ කියන්නේ ඉස්සරහින් යන සයිකල් එකක් හරි මිනිස්සෙක් හරි යනවා නම් අඳුරගෙන අවශ්‍ය විදිහට බ්‍රේක් කරන්න රියදුරා දැනුවත් කිරීමේ හැකියාව tss-p එකේ එතකොට තියෙනවා. ඊට පස්සේ රෝඩ් සයින් අඳුර ගන්න පුළුවන්. ඔයාලට පේනවා මේ පිටිපස්සේ තියෙන සයින් එක. ඔන්න ඔය වගේ සයින්ස් අඳුරගෙන ඒක ඩ්‍රයිවර්ට ඩිස්ප්ලේ එකේ පෙන්වන්න පුළුවන්කම ලැබෙනවා. යන ස්පීඩ් එක පෙන්වන්න කරන්න ලැබෙනවා. සමහර අවස්ථා තියෙනවා ස්පීඩ් එක අපි හිතමු 50යි කියලා ගහලා තියෙනවා නම් 50ට වඩා වැඩියෙන් යනවා නම් ඒක අඩු කරගන්න උදව් කරනවා මේ සිස්ටම් එකෙන්. ඒක තියෙන්නේ tss-p එකේ. ඊට අර මම කියපු විදිහට tss-p ඇවිල්ලා 2 ඇවිල්ලා 2.5 ඇවිල්ලා මේ විදිහට උඩට ආවා. ඊට අදාළව තවත් එතකොට ෆීචර්ස් වැඩි වුණා. එතකොට මේකේ ෆීචර්ස් මම කියවනේ ඉම්ප්‍රූව් වුණා කියලා. tss-2 එකට වගේ ආපුවාම ඉන්ටෙලිජන්ට් ක්ලියරන්ස් සෝනර් කියලා. එහෙම නැත්නම් ඉස්සරහ පිටිපස්සේ තියෙන සෙන්සර්ස් වලින් සාමාන්‍ය සේෆ්ටි එකට අමතරව පිටිපස්සට ගනිද්දි හැප්පෙන එක වළක්වන්න උදව් කරනවා සෙන්සර්ස් වලින්. ඉදිරියට යද්දිත් එහෙමයි පොඩි බාධකයක් තියෙනදී වාහනේ විසින්ම බ්‍රේක් කරනවා. ඒකත් එක්කම එනවා බයි බීම් කියලා. ඒ කියන්නේ එකම හෙඩ්ලයිට් එකේ හෙඩ්ලයිට් එකයි ඩීම් ලයිට් එකයි දෙකම එකට. එහෙම නැත්නම් හයි බීම් එකයි ලෝ බීම් එකයි එකට එනවා හෙඩ්ලයිට් එක. ඒකට කියනවා බයි බීම් කියලා. ඒතර බයි බීම් එකයි ඔය ඉන්ටෙලිජන්ට් ක්ලියරන්ස් සෝන එහෙම නැත්නම් සෙන්සර්ස් දාලා තියෙන එකත් ඇඩ් වෙනවා tss-c එකට. විට්ස් එක එහෙම අලුත් ඒ වගේ ඒවා තියෙනවා. එතකොටත් ඒ ෆීචර්ස් වැඩි වීමකට ලක් වෙනවා. ඒතර ඔයගොල්ලෝ වාහන ගනිද්දි සේෆ්ටි පැකේජ් එකක් තියෙනවා කියලා කිව්වොත් මොනවද මේ සේෆ්ටි කියන එකත් දැනගන්න පුළුවන් වෙයි මේ වීඩියෝ එක බලපුවාම මේවත් ඉගෙන ගත්තාම. එතකොට Toyota එකෙන් කියලා තියෙනවා මේ ඉන්ටෙලිජන්ට් පාකින් සෙන්සර් එහෙම නැත්නම් පිටිපස්සට තියෙන සේෆ්ටි එක නිසා සහ ඉදිරියට තියෙන සේෆ්ටි නිසා හින්දා අනතුරු ගොඩක් වැළකීලා තියෙනවා කියලා. ෆ්‍රන්ටල් කොලයිෂන්ස් වල තියෙන අනතුරු මේ සිස්ටම් එක තියෙන එක සහ නැති එක ගත්තාම 50%කින් අඩු වෙලා තියෙනවා කියලා. ඊට පස්සේ පිටිපස්සට ගත්තාම ඒක 90%කින් අඩු වෙලා තියෙනවා කියලා තියෙනවා. ඇත්තට මම ඒක යූස් කරලා තියෙනවා. වාහනේ නැවතිලක් තියෙනවා ඒක ඉදිරියටයි පස්සටයි. මේ Toyota වල හොඳක් තියෙන්නේ මේවා හරියට වැඩ කරනවා. දැන් මතකද WagonR එක එහෙම ගත්තාම එකපාරට බ්‍රේක් වදිනවා හිතා ගන්න බැරි විදිහට. නමුත් Toyota එක ගත්තාම එහෙම නෑ. ඒක හරි මනුස්සයාට පහසු වෙන්න යූස් කරන්න පුළුවන්. ඒ කියන්නේ අනතුරක් වළක්වන්න තියෙන සිස්ටම් එක නිසා තව අනතුරක් සිදු වෙන්න උදව් නොකර ඇත්තටම මනුස්සයාට ගැළපෙන විදිහට ඒක යොදාගෙන තියෙනවා කියලා කියන්න පුළුවන්. පර්සනල් එක්ස්පීරියන්ස් එකටම අපිට Toyota Premio එකේ මම චෙක් කළා. අපි ඉදිරියෙන් වාහනයක යද්දී ගොඩක් රෑ වෙලා ඉස්සරහේ වාහනේ එකපාරට නැවැත්තුවා. මේ සිස්ටම් එක ඒක ටක් ගාලා අඳුරගෙන මම දැක්කා කියන්නේ අපිට අපහසුවකුත් නොවෙන්න වාහන ස්පීඩ් එක අඩු කරගෙන නවත්තලා තිබ්බ ෆ්‍රන්ටල් කොලයිෂන් එකක්. අර ෆ්‍රන්ටල් කොලයිෂන් එකේ දැන් අපි හිතමු 70ට විතර යනවා කියලා. ඒ යනකොට යා එකපාරට බිඳුව කරන්නේ නැහැ. නමුත් අර ග්‍රැජුවලි ඒ ඕන් ස්පීඩ් එක නවත්තලා තප්පර 2-3ක් ඒ බ්‍රේක් ප්‍රෙෂර් එක තියාගෙන ඉඳලා තමයි අපිට අවශ්‍ය විදිහට අර කම්ෆර්ටබල් විදිහට තමයි වාහනේ නවත්තලා දෙන්නේ. ඒක ගොඩක් හොඳට මම හිතන රිසර්ච් කරලා මේගොල්ලෝ කරලා තියෙනවා. ඉතින් ඒ විදිහටම වෙන නිෂ්පාදකයන්ගේත් මේ විදිහටම වගේ තමයි තියෙන්නේ කොලයිෂන් අවොයිඩන්ස් එක. ඊට පස්සේ ලේන් ඩිපාචර් එක ඔටෝ හෙඩ්ලයිට් කියන එහෙම නැත්නම් ඔටෝ හයි බීම් කියන එක තමයි තියෙන්නේ. ඔය තුනම තමයි තියෙන්නේ. ඒ තුන මත තව එක එක ෆීචර්ස් ගොඩනගපු සිස්ටම්ස් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් දැන් ඔයාලට හොඳ අයිඩියා එකක් ලැබෙන්නේ නැති Toyota Safety Sense කියන්නේ මොකක්ද කියලා. ඒතකොට Honda Sense-ඉන් ගත්තත් මේ විදිහම තමයි ඔය තුනම තමයි තියෙන්නේ. ඔය තුන මත රඳා පවතින තව එක එක ෆීචර්ස් ගොඩාක් තියෙනවා. ඉතින් මේ හැමදේම උත්සාහ කරලා තියෙන්නේ මිනිස්සුන්ට අනතුරු වෙන එක වළක්වන්න. හැබැයි මේ හැම එකේදීම Toyota එක අන්තිමයට කියනවා මේක මත රඳා පවතින්න එපා. ඔබගේ ආරක්ෂාව සලසාගෙන වාහනේ ගමන් කරන්න. මොකද මේක හැම වෙලෙම වැඩ කරන්නේ නැති වෙන්න පුළුවන් කියලාත් කියනවා. බෑඩ් වෙදර් එකක් තිබ්බොත් ওই සෙන්සර්ස් එහෙම කවර් වෙලා තිබ්බොත්
සමහරවිට වැරදි විදිහට කම්පියුටරෙන් අඳුරගත්තොත් යමක් අන්න ඒ වගේ අවස්ථාවල මේක හරියට වැඩ කරන්නේ නැති වෙන්න ඉඩ තියෙනවා. ඒ හින්දා හැම වෙලෙම කියන්නේ තමන් පරිස්සමට යන්න. ඉතින් මමත් හැම වෙලෙම කියන්නේ තමන් පරිස්සමට යන්න. ගොඩක් අනතුරු වළක්වා ගන්න පුළුවන්. වාගේ තියෙන මේ රෙක්ලස් ගතිය. එහෙම නැත්නම් මේ අනවශ්‍ය විදිහට වාහන ඩ්‍රයිව් කරන නිසා තමයි ගොඩක්ම අනතුරු වෙන 90ක් අනතුරු වළක්වා ගන්න පුළුවන් අනතුරු. ලංකාවේ දවසකට මිනිස්සු 10ක් විතර මැරෙනවා. ඒ ඔබගේ අම්මා තාත්තා වෙන්න පුළුවන්, අයියා නංගි වෙන්න පුළුවන්, ඔබගේ බිරිඳ, එහෙම නැත්නම් ඔබගේ ස්වාම පුරුෂයා වෙන්න පුළුවන්, ඔබගේ ඥාතියෙක් වෙන්න පුළුවන්, ඔබේ යාළුවෙක් වෙන්න පුළුවන්. ඉතින් ඒ කවුරු නැති වුණත් හිතලා බලන්න එක්කෙනෙක් නැති වෙද්දි කී දෙනෙක් වටේ අඬනවද? ඒ විදිහට 10 දෙනෙක් නැති වෙද්දි කී දෙනෙක් අඬනවද? 10 දෙනෙක් මැරෙනවා විතරක් නෙවෙයි අපි නොදන්නවා වුණාට 50 60 100 විතර අනතුරු වලට ලක් වෙනවා, ස්නායු ආබාධ වෙනවා. එතකොට එයාලගේ ජීවිතේම වැඩක් නැහැ ඇත්තටම. මැරුණා හා සමානයි. එතකොට අපිට නොපෙනෙන පැත්තක තව ගොඩාක් මිනිස්සු අබ්බඝාත වෙනවා. ඒ මිනිස්සු මත යැපෙන මිනිස්සු ගොඩාක් අසරණ වෙනවා. අන්න ඒ නිසා මේ ඇක්ටිව් සේෆ්ටි එකක් ගැන ඉගෙනගෙන ඔබත් පරිස්සමට වාහන එලවන්න ඉගෙන ගන්න ඕන. මේ වීඩියෝ එකෙන් මම එච්චරයි ඉල්ලන්නේ. සබ්ස්ක්‍රයිබ් කරන්න කියලා ඉල්ලන්නෙත් නැහැ. ඔබ පරිස්සමෙන් වාහනේ ඩ්‍රයිව් කරන්න. ඉතින් එහෙනම් මම ගිහිල්ලා එන්නම් මේක ඔළුවේ තියාගෙන ඉස්සරහට ඩ්‍රයිවිං කරන්න කියලා ඉල්ලා සිටිනවා. එහෙනම් මගේ වීඩියෝ එක බැලුවාට සියලු දෙනාටම තෙරුවන් සරණ ප්‍රාර්ථනා කරනවා. ගිහිල්ලා එන්න.